මේ සැලෙන්ද ගත්තන බාර ගන්නවද? චැලෙන්ජ් එක බාර ගන්නවද නැද්ද කියලා දැනගන්න මම ඉතින් දැනගෙන ඉඳිපෑ මොකද්ද කියලා ඔයා කියන්නකෝ බලන්න මොකද්ද කියලා. මෙන්න මේකයි කරන්න තියෙන්නේ. මම මේ සල්ලි ටික මෙතන මෙහෙම තියනවා. හරිද? ඔයාලට තියෙන්නේ මම මේ සල්ලි ටික මෙහෙම තියලා බලන්නකෝ මෙහෙම තියලා මම මේ බෝතලේ තියනවා සල්ලි උඩින්. හරිද? ඔයාලට තියෙන්නේ මේ බෝතලේ මෙහෙම තිබ්බහම ඕන් තිබ්බා. හරිද? ඔයාලට තියෙන්නේ මේ බෝතලේ අල්ලන්නෙත් නැතුව සල්ලි ටික එකපාර ගන්න ඕන. එකින් එක ගන්නත් බෑ. බෝතලේ අල්ලන්නත් බෑ. දැන් මේක මම එකපාර ගන්නත් ඕනේ නේ. එකින් එක ගන්නත් බෑ. බෝතලේ අල්ලන්නත් බෑලු. දැන් ඔයා මෙතන බෝතලේ තිබ්බට මන් දැක්කේ නෑනේ මේ බෝතලේ අඩිය ගම් ගාලාද කියලා. ගම් ගාලා තිබ්බොත් මට ගන්න බෑනේ. ඒක හරියන්නේ නැහැ. ඉස්සෙල්ලා දැනගෙන ඉන්න ඕනේ මේක ගම් ගාලාද කියලා. අයියෝ අනේ මේකේ මොනවත් මං ගාලා නැහැ මේ. Oh no. හරිනේ මං ගත්තා. මං හරි ගත්තා මස් බෝතලේ ඇලියුත් නැහැ සල්ලි මගේ අතේ. නැති මේ සල්ලි මගේ. නෑ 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 ඔයා චීටින් කරා. ඔයා ගම් ගාලා තිනෝගේ පින්න මං බෝතලේ ගත්තේ ගම් තිනන නැද්ද කියලා පෙන්නන්න. ඔයා චීට් කරා ඒක හරියන්නේ නැහැ. නෑ නෑ ඒව හරියන්නේ නැහැ. මමට බෝතලේ අල්ලන්න එපා කිව්වා මං බෝතලේ ඇලුවනේ. බෝතලේ අල්ලන්න නැතුව මං සල්ලි ටික ඔක්කොම අතට ගත්තා. Thank you so much. Thank you. Thank you. Thank you. Thank you.